සුබ දවසක් වේවා සියලුම දෙනාට. අද මම අරන් ආවේ රාත්‍රියේ සෑහළු ආහාරයක් වන ඔබට ලේසියෙන්ම මැකරෝනි සලාදයක් හදාගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලා තාම මාව subscribe කරපු නැති කෙනා නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. අපි යමු වීඩියෝ එකට. අපි බලමු මැකරෝනි සලාදයට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. මම අරගෙන තියෙනවා සුදු ලුණු ගෙඩිය, තක්කාලි ගෙඩිය, දෙහි බෑය, ලොකු ලුණු ගෙඩිය, කෙයාර් ගෙඩිය, ඒ වගේම සලාද කොළ කිහිපයක්. ඊට අමතරව තම්බාගත් බිත්තර දෙකක්. ඒ වගේම මේ ටින් කරලා තියෙන බඩේමු තමයි මම අරන් තියෙන්නේ. ලුණු කුඩු ස්වල්පයක්, ඒ වගේම මයොනයිස්, ටූනා වගේම තම්බාගත් මැකරෝනි. මේ සියල්ල එකතු කරලා සැහැල්ලුවට ආහාරය හදාගන්නේ කොහොමද කියලා වීඩියෝ එකට ගිහලා බලමු. රැඳෙන්න කියලා ආරාධනා කරනවා දිගටම. අපි මුලින්ම මෙන්න මේ විදිහට කෙයාර් ගෙඩිය කපා ගන්නවා. ඉන් අනතුරුව මෙන්න මේ විදිහට සලාද කොළ අපි කපා ගන්නවා. ඔබට අවශ්‍ය ප්‍රමාණයට මේ ටික කපා ගන්න පුළුවන්. දැන් අපි තක්කාලි ගෙඩියත් මෙන්න මේ විදිහට කපා ගන්නවා. තක්කාලි කපා ගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපි මේ පිළියෙල කරගත් වාදනයට මැකරෝනි ටික එකතු කරගන්නවා. ඉන්න අනතුරුව මෙන්න මේ විදිහට බඩේරින් වල ටිකක් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ ටූනා ටික පොඩ්ඩක් පොඩි කරලා කෑලි ටික ලොකුවට හිටින විදිහට ඒකත් මේ වාදනයටම එකතු කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ලොකු ලුණු ගෙඩිය කපාගෙන අපි මේ භාජනයටම එකතු කරගන්නවා. සුදු ලුණු ගෙඩිය මෙන්න මේ විදිහට අපි චොප් කරගන්නවා. ඔයාලට ඕන නම් තලාගෙන ගන්නත් පුළුවන්, කපලා දා ගන්නත් පුළුවන්. ඉන් පස්සේ අවශ්‍ය ප්‍රමාණයට මෙන්න මේ විදිහට ලුණු කුඩු ටික එකතු කරගන්නවා. රස පදමට එන්න මෙන්න මේ විදිහට අපි දෙහි අඹුරු ටිකකුත් එකතු කරගන්න වෙනවා. අපි ඊට උඩින් මෙන්න මේ විදිහට මයොනයිස් ටිකකුත් එකතු කරගන්න. මේ මයොනයිස් අපිම හදපු මයොනයිස්. ඔයාලට ඕන නම් මම උඩ කාඩ් එකේ දාලා තියෙනවා. බලන්න පුළුවන් මේ වීඩියෝ එක. අපි ඊට පස්සේ තම්බගත් බිත්තර දෙක කපලා ඒකත් සලාදයටම එකතු කරගන්න. දැන් අපි කරන්න යන්නේ ඇඳි දෙකක් ආධාරයෙන් වලට කැමති නම් අතින් උනත් පුළුවන් හොඳට කලවම් කරගන්න.
ඉතින් ඔයාලා මේ විදිහට ගෙදරදී හදලා රස විඳලා බලන්න. තරබාරුකමටත් මේක ගොඩක් ගැලපෙනවා. ඉතින් ඩයට් කරන ඔයාලට විශේෂයෙන්ම මේක වැදගත් ආහාරයක් වෙයි. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් පහලින් කමෙන්ට් කරලා ඒ වගේම ලයික් එකක් දාලා වැදගත් කියලා හිතෙනවා නම් අන් අයටත් බලන්න ෂෙයාර් කරන්න අමතක කරන්න එපා. ඉතින් නැවතත් මේ වුණු වීඩියෝ එකකින් හමු වෙන තුරු මම ගිහින් එන්නම්. සියලු දෙනාටම සුබ දවසක් වේවා. ජය වේවා. මම bashi all in one. කටර රාට තුලින්